හායි යාළුවනේ. ඉතින් අද අරගෙන ආවා අන්පැකින් වීඩියෝ එකක්. ඉතින් මම මගේ වැඩවලට පහසු වෙයි කියලා හිතලා ගත්ත ඕඩර් කරපු ඔන්ලයින් ඕඩර් කරපු පැකේජ් එකක් තමයි මේක. ඉතින් මං හිතුවා ඔයාලටත් මේක පෙන්වන්න ඕනි කියලා. මොකද මැහුම් සම්බන්ධයෙන් උනන්දු වෙන කෙනෙකුට මේක වැදගත් වෙයි කියලා හිතුවා. ඉතින් දැක්ක ගමන් හුඟක් අයට අඳුර ගන්න පුළුවන් වෙන්නේ නැති මේක මොකක්ද කියලා. ඉතින් මේක තමයි රොටරි කට එක කියන්නේ. ඒ කියන්නේ ෆැබ්‍රික් කට් කරන්න අපිට ලේසියෙන්ම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම ෂොප් එකකින් ඔන්ලයින් ෂොප් එකකින් ඕඩර් කරගත්තා. මැට් එකයි රොටරි කට එකයි දෙකටම මට ගියේ 3200ක් වගේ මුදලක් තමයි. ඉතින් මේක හරිම ලේසියි. ඔයගලන්ට පුළුවන් මේ පැක් එකේ තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් වලට අනුව හදාගන්න. ඒ වගේම මේක තමයි කටින් මැට් එක. ඉතින් රොටරි කට එකක් පාවිච්චි කරනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කටින් මැට් එකකුත් ගන්න. මොකද සර්ෆේස් එක මේක සෙල්ෆ් හීලින් හින්දා ඩැමේජ් වෙන්නේ නැහැ. ඒ වගේම මේක නැතුව කරොත් නම් අනිවාර්යයෙන්ම සර්ෆේස් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක හින්දා රොටරි කට එකෙන් කට් කරනවා නම් අනිවාර්යයෙන්ම මැට් එක පාවිච්චි කරන්න. ඒක හින්දා තමයි මම මේ දෙකම එකට ගෙන ගත්තේ. ඉතින් මේ විදියට ඔයගලන්ට මම පෙන්නන්නම් කොහොමද කරගන්නේ කියලා. ඉතින් හිතනවා මේක ඔයගලන්ට හුඟක් වැදගත් වෙයි කියලා. ඉතින් කවුරු හරි කැමති කෙනෙක් ඉන්නවා නම් අරගන්න පුළුවන්. මේ වගේ එකක් ඕන තරම් shops වල ඇති. ඒ වගේම කොළඹ පෙටාවලත් ඇති. මම පෙටාවල චෙක් කරේ නෑ. හැබැයි ඉතින් නැති වෙන විදියක් නැහැ. ඉතින් ඔයාලත් චෙක් කරලා බලන්න. ස්ක්‍රන්චීස් බිස්නස් කරන අයට නම් හුඟක් මේක ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මොකද හරිම ලේසි කපන්න.